ඔයාලට ප්ලාස්ටික් කිව්වම හිතෙන්නේ බේසම්, ඒ ඊට පස්සේ සෙල්ලම් බඩු අනම්මන ඕවා තමයි හිතෙන්නේ. හැබැයි ප්ලාස්ටික් කියන්නේ ඒ ඒ ඔය බේසම් හදන සෙල්ලම් බඩු හදන ඒවත් ප්ලාස්ටික් තමයි. ඒවා ඇත්තටම ප්ලාස්ටික් නේ. Dang, man. Sounds තාම හැදෙන ගමන්. එතකොට අද දවසට අදාළව ටියුට් එක ඕන වෙන්නේ නෑ. ටියුට්. Man, that shit pissed me off, man. හරි. වැඩේට යමු. ද්‍රව වාෂ්ප සමතුලිතතාවය කියන කොටස අද පටන් ගන්න තියෙන්නේ. එතකොට At the goal line, හරි. you have Marshawn Lynch. වැඩේට යමු. කුරුණෑගල කෑගල්ල එක එක රට වටේ සංචාරය සම්බන්ධව දැන් ඒක මෙහෙමයි. කෑගල්ල එන එක නම් ඊයේ රෑ හිතුවා අපිට යන්න පුළුවන් වෙයි කියලා. කුරුණෑගලට ඇත්තටම time. Now this just in, police officers in Lancaster, Pennsylvania were asking people to be on the lookout for a man who robbed a store. And I think we do have his description. Can we take that? Let's take his description. මම මුව මරනවා. මෙතන මරණයක් වෙන්න යන්නේ. කෝ මෙතන දැන් මරණයක් වෙන්න යන්නේ. Okay. This is the guy they wanted people in Pennsylvania to be out on the lookout for. He's got a nose and some hair that goes like that, and he was wearing a hat at the time of this particular crime. He's got kind of a chin that comes down to almost a point. A few moments later. තමන්ට අදාළම නැති එකට හෙන බොරු කතන්දර කිව්වනේ. හෙන බොරු ගොඩන්නේ කිව්වේ. හරි. ඒ කාලේ කියපු එකින් එක මම උත්තර දෙන්නම්. මම නෙමෙයිනේ මේක පටන් ගත්තේ. මම මොකුත් කිව්වේ නෑ. අර පාඩුවේ ඉන්නකොට අවුස්ස ගන්න ඕනේ ඕකනේ බැරි. හරි. එහෙම එපා. ඉතින් හරි ඒක තමයි කියන්න තියෙන්නේ. මේ දැන් ඉතින් ඒවා විඳවන්න වෙනවා. මට කරන්න දෙයක් නෑ. හරි. මේක ඒ ලේසියෙන් කරන්න. හරි. ඒ එපා කරපු එක රිටර්න් එකේ ඉන්නේ 1 2 2 එහෙම තමයි. හරි. මේ එපා කරපු එක අනිත් පැත්තට අප්‍රසන්න කරලා තමයි නවත්තන්නේ. ඉරිදාටත් ටවර් එකේදී සඳුදාටත් ටවර් එකේදී අඟහරුවාදටත් බදාදටත් ආච්චිට හාල් කරන්න මේ යකා ටවර් එකේදීම බදාදට බ්‍රහස්පතින්දට සිප ගන්නට වැළඳ ගන්නට සිප වැළඳ ගන්නට මාට හේතු වේවා වාසනාව වේවා ආයෙස්වා. හෝ. කැස්සට කොස්සට උණට කුරුම්බා වැස්සට නොදෙමි උඩ කනිල්ලා මේ ගෑණි ඇවිල්ලා මෙතන කියන මෙලෝ මගුලක් මට තේරෙන්නේ නැහැ දෙයියනේ. මේ කියන මේ ඔය කියන මොකක් හරි එකක් කමක් නෑ හොදක් වෙන්න කරලා දෙන්න ආයෙස්වා. හෝ. ඒක නම් වැඩ වෙන්න ඕන. ඩේනා නා ඩේන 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 ඩේනෝ ඩේන ඩේනා නා ඩේන ඩේන ඩේනා ඩේනෝ. පුතා බබා වෙන වැඩ කරන්න එපා පුතා. මොන මොකද අමනුෂ්‍ය වෙන්නේ පුතා කරනවා. මේ පෑන් බැලන්ස් නෑ මම අපි එකක් හදලා පෙන්නන්නම් සීසෝ බැදලා. සී සෝ සී ආ හරි අර වීඩියෝ එකෙන් වරුවට නම් මෙහෙම උඩින් බලද්දි කැතයි. සෝ සී සෝ ඔන්ලයින් ළමයි ගෙවල් වල මිනිස්සු බලන් ඉන්නවද? සී සෝ සී කියන්නේ දකින්නවද? සෝ කියන්නේ දැක්කා. මොනවා ආ සීසෝ කියන්නේ එහෙනම් භයානක මේ සෙල්ලමක් නේද? ඇයි මං ඒකේ බහින්නේ කොහොමද කියන්නේ? ඔහොම මතක තියාගන්න අමාරුයි වගේ හින්දා අපි පොඩ්ඩක් ඕක මේ බල්ලෙක් වගේ කරගන්න. ඔකේ. බලන්න බල්ලෙක් වගේ නැද්ද කියලා. එතන හොම්බ කකුලක් තව කකුලක් එලා එලකිරි වගේ බල්ලෙක් තත්ත්වය. 553යි. ආ දැන් ටිකක් එන සීන් එක. ආ ඌ හොඳ නෑ නෑ ඒ ඌ නිකන් මේ පැත්ත බලාගෙන වගේ හිතනවා නේ නිකන්. මෙහෙ බලාගෙන මොකක් කරේ ඊට පස්සේ බලන්න. නෑ නෑ සත් නෑ නෑ සතා සතා සමහර. ඩබල් බොන්ඩ් ඕ එකක් තියෙනවා මෙහෙම. හරි. එක ඕ එකක් මෙහෙම තියෙනවා. තව ඕ එකක් මෙහෙම තියෙනවා. තව ඕ එකක් මෙහෙම තියෙනවා. තව එකක් මෙහෙම තියෙනවා. මේ ඔක්සිජන් මෙහෙමත් සම්බන්ධ වෙලා තියෙනවා. ඔව් දැන් සමනලයා. මේ සමනලයා. එහෙම. සමනළු කොහොමද අදින්නේ? මේකයි හරි සමනලයා මොකද කරන්නේ? පොඩි තියෙනවනේ නෑ නේද? මං ඇඳපු එක එච්චර සමනලෙක් වගේ නෑ. මෙහෙම මැදින් මොකක් හරි දැම්මොත් සමනලෙක් වගේ වෙයිද මූ? මොකක් වගේද ඒකට එකක්. අනේ මං දන්නේ. හරි. ලයින් ළමයි. අපි වැස්සක් වස්සන්නද? මට එහෙම තිබ්බ ආසාවක් පන්තියක කරන්න ඕන කියලා. නෑ ඒක කොහොමද තියෙන්නේ දන්නේ මොකද මෙච්චර ප්‍රමාණයකට ඒක කරනවා දැකලා නෑ නේ. ඔය කරලා තියෙන්නේ අර මොන්ටිසෝරි හරි එක වසරේ දෙක වසරේ හරි පොඩි 20ක් 30ක් ඉන්න පන්තියකට තියෙන්නේ. එහෙන ගොඩකට ඕක කෝඩිනේට් කරන්න බැයි දන්නේ නෑ නේ කියන්නේ. 10කට 20කට 50ක් කියමු උපරිම වශයෙන් කෝඩිනේෂන් එකක්. ඒ කියන්නේ සමායෝජනයක් කරනවා එහෙන කන්ට්‍රෝල් එකක් තියෙන්න ඕනේ. හරි. එහෙම කරමු බලන්න. ඔන්ලයින් ළමයි අපි කරන්න බලන්න. ඒක දැනුම් ගහ ගන්න දෙන වැඩ. කමක් නෑ අපි ආතල් එකනේ අපි ගමු. මේ එහෙනම් එතකොට දැන් අර ඇඟිලි ගාන ඕකේ තීරණය වෙනවා නේ. මුලින්ම එක ඇඟිල්ලයි දෙකයි තුනයි ඔහොමනේ යන්නේ. මම ඇඟිලි ගාන කියන්නම් ඔයාලා පටන් ගන්න ඉල්ල බලන්න හරියට කරන්න ඕනේ නෑ. ඈ චාර් කරන්න එපා වැඩි එක එක එකක් අනිත් එක දෙකයි එහෙම එපා. හරියට පිළිවෙලට යන්න බෑ. එක ඇඟිල්ලෙන් පටන් ගන්න බෑ. දැන් කරන්න. මට උඩ වාසල් නෑ. ඔය පහ විතර ගන්න එපා මෙන් අයියෙන් ගන්නවා. එක එක විතර එක ඇඟිල්ලයි. ආ දෙකයි. ආ එක එක විතර එක ඇඟිල්ලයි. ආ දෙකයි. තුනයි. හතරයි. මොකද්ද උගේ නම? දියමන්තියා. ඉංග්‍රීසි නම නම් ඩයමන්ඩ් හෙඩ්ද මොකද්ද? සිංහල එකේ ඒ වගේ. සිංහල එකේ මරු නම් නේ තියෙන්නේ. මොකද්ද? අර ලොකු එකා මොකද්ද? මහා හොරගල වැන්තයා. ඒකනේ හොඳ මේක. තව හිටියා හොඳ මට මතක නෑ උන් දෙන්න තමයි ඉතින්. රාත් ගොඩක් තියෙන එකෙක් එහෙම ඉන්නවනේ එක එකේ. මහා හොරගල වැන්තයා. හරි හරි. දැන් ඇයි අපි ඒක කතා කරන්නේ? මොකක් කරගෙන ඉන්නේ? සෙලෝ ටේප් වගේක් තියෙනවා නෑ පුළුවන් නේ නිකන් ගලවන්න පුළුවන්. ගලවගත්තා. නේ දැන් මම හම්බුනේ. මේක මම අමාරු වෙලා හරි. ගලවන්න ගිහලා වැටිලා කුඩු වෙලා යන්න ඕන මොකක් හරි. මේ තව එකක් තියෙනවා YouTube විහිළු කරනවනේ. හරි වෑනක්වත් තියෙනවද? ළමයෙක්ගේ වෑනක්ද මේක? ආයෙ ලියන්න බැරි වෙන්න කුඩු වුණොත් තමයි. කොයි පැත්තටද මේක අරින්න? අර වැරදි පැත්තට ඇරලා ඊට පස්සේ වැඩක් නෑ නේ. ඕ ආ ඒදි බොල කැල්ලකුත් තියෙනවා. Do you remember your first subscriber? මං වෙන්න ඇති මං හිතන්නේ ඉතින් මගේ. මෙච්චර වෙලා හිටියේ කැල්සියම් එක්ක බව ඇත්ත. දැන් කැඩලා ලෝකය දැක්කට පස්සේ මේ මැග්නීසියම් ලත් ඉන්නවනේ මේ මොනවද මෙච්චර කල් කරලා තින්න වගේ එකක් ඇවිල්ලා ඌ මැග්නීසියම් එක අවක්ෂේප වෙනවා. එහෙම තමයි වෙන්නේ ඒ ලෙවල් වලින් පස්සේ. මේ සාමාන්‍යයෙන් නම් එහෙම තමයි මචං. ඔය මේ කාලේ කරපු රැඟිලි ඔක්කොම ඉවරයි. බොහොම සීමිත තව මාසයක් දෙකක් මාසයක් තමයි තියෙන්නේ රඟනවා නම් ඒ ටික කරගන්න. එතනින් පස්සේ ඉවරයි ඇත්තටම. හත පහකට එකෙක්වත් ගණන් ගන්න නෑ. ඒක මාර වැඩක් ඒක මේක කියලා වැඩක් නෑ. ඒක දැකලා නිරීක්ෂණය කරගන්න ඕන. කනවා තෝ කනවා. හරි ලස්සනයි. Very good. ගුරු අයියා. කවුද මම මේ? අනේ අයියා මාවත් මෙරිට් ලිස්ට් එකේ උඩටම දාලා දෙන්න අයියා. මේ කලින් එක හොඳයි බං. ඈ? කලින් එක හොඳයි බං.